අයිබෝන් සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. ඉතින් මගේ පළවෙනි unboxing වීඩියෝ එකත් එක්ක ඔයගොල්ලෝ එකතු වෙන්න හදන්නේ. අපි ගිහිල්ලා බලමු වීඩියෝ එකේ මොකක්ද අපි unbox කරන්න හදන්නේ කියලා. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් අද අපි කතා කරන්නේ මෙන්න මේක ගැන. DJ osmo mobile 4 එක ගැන. මම මේක unbox කරන්න කලින් ඔයගොල්ලන්ට විශේෂ දේවල් ටිකක් කියන්නම් මේකේ තියෙන. ඉතින් මේක ඔයගොල්ලෝ ගොඩක් අය සමහර විට මේක දැකලා ඇති. මොකද මම unbox එක ගේන්න කලින් ගෙනල්ලා තිබුණ ගොඩක් අය මම දැක්කා මේ ලංකාවේ කීප දෙනෙක්. මමත් unbox එක කරන්න හැදුවේ මේක ගැන මගේ දැකීම ඔයගොල්ලොත් එක්ක share කරගන්න. ඒකේ තියෙන විශේෂ දේවල් ටිකක් තියෙනවා. ඒක තමයි magnetic quick mount system එක. මොකද DJ osmo 3 එකේ මේ පහසුවම තිබුණේ මේක phone එකයි gimbal එකයි අතර connect කරන මේ විදියට මොකද 3 එකේ තිබුණේ clamp එකක් අර මෙහෙම ඇදලා phone එක දාන්න තියෙන. ඉතින් මේක magnetic ring එකක් එක්ක connect කරන්න පුළුවන්. ඉතින් ඒ පහසුකම තියෙනවා මේ පාර. ඒ වගේම active track 3.0 system එක මේගොල්ලෝ දීලා තියෙනවා මේකට. quick roll එක තියෙනවා. ඒක පුළුවන් full review එකකදී බලන්න. මම ඔයගොල්ලන්ට unbox එක විතරයි අද අරන් එන්නේ තියෙනවා. ඒකින්ද ඒක ගැන තරහ වෙන්න එපා. අනිවාර්යෙන් full review එක ගේනවා මේකේ සම්පූර්ණ මේ වැඩ කැලේ ටික මොනවද කියලා. තියෙනවා gesture control එකක්. ඔයාලව track කරගන්න සහ මේ tracking එකත් එක්ක මේ selfie එකක් ගානේ කවුරු හරි ඔයගොල්ලන්ට උදව් කරගන්න ළඟ ඉන්න කෙනෙක්ව ගන්න වෙනවා එක්ක. තමන්ට පුළුවන් නමුත් අර full view එකක් ගන්න මේ අනිවාර්යෙන් තව කෙනෙක්ගේ සහාය ඕන වෙනවා. මේ ෆොටෝ එකක් කැප්චර් කරගන්න ගියොත් තමයි ලස්සන තැනකදී. ඉතින් ඒක නිසා මේක gimbal එක පාවිච්චි කරන කෙනෙකුට මේක තම පහසුවෙන් පුළුවන් මේ feature එක තියෙන නිසා gesture control එකත් එක්ක ඉතා පහසුවෙන් ගන්න. ඉතින් ඒ feature එක මේගොල්ලෝ මේකට දීලා තියෙනවා. ඉතින් තව story mode එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ කරන වීඩියෝ edit නොකර මේ හරහා ස්ටෝරි එකක් විදිහට ලස්සනට හදාගන්න පුළුවන්. රිලීස් වෙලා තියෙන්නේ 2020 අගෝස්තු මාසයේ. ඉතින් දැන් මම ඔයගොල්ලන්ට වීඩියෝ කියන්නේ 2021 එකේ. ඒ වුණාට ඉතින් පොඩක් පරණ ගතියක් තිබ්බත් මේකේ තියෙන features එක මේ අපිට ලොකු දෙයක් කරන්න පුළුවන්. තාමත් මම ගොඩක් ඔය අන්තර්ජාලය බලලා දිනවා මේ YouTube එකේ. ඒගොල්ලෝ ගොඩක් බ්ලොග් කරන අය මේ DJ osmo mobile 4 එක පාවිච්චි කරනවා. ඒකින්ද අපි මේක unbox කරගෙන බලමු මොනවද මේකේ ඇතුලේ තියෙන දේවල් කියන unboxing වීඩියෝ එකට මේ පේනවනේ. මේගොල්ලෝ තියෙනවා DJI logo එක තියෙනවා. මේ පැත්තේ තියෙන ඔයගොල්ලෝ ඔයගොල්ලන්ට කලින් කිව්වා වගේ quick magnet quick mount එක තියෙනවා. foldable portable ඊට පස්සේ active track 3.0 එක quick roll gesture control story mode ඉතින් ඒ ටික තියෙනවා. එතකොට මේක වැඩ කරන්නේ DJI Mimo app එකත් එක්ක. ඉතින් මෙතන DJI Mimo QR code එක තියෙනවා. ඔයගොල්ලන්ට එකෙන් ගන්න පුළුවන්. Apple Store එකෙන් download කරන්න පුළුවන්. Android වලට Google Play Store එක තියෙනවා. ඉතින් අපි බලමු මේක unbox කරගෙන එන්න. open එකේදී තියෙන්නේ. වා. මේ ටික තමයි තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ create magnet movement කියන එක තියෙනවා ඒගොල්ලන්ගේ box එක open කරද්දිම. ඉතින් අපි බලමු මොනවද තියෙන්නේ කියලා ඇතුලේ. දැනට මේක පැත්තකින් තියාගමු. ඊට පස්සේ තියෙනවා මේ tripod එක. plastic tripod එකක්. ඔයගොල්ලන්ට මේ mount කරන්න පුළුවන් mounting point එකක්. ඉතින් ඒකයි. ඊට පස්සේ තියෙනවා බලමු මොනවද තියෙන්නේ කියලා. ඔව්. USB type C charging cable එක දීලා තියෙනවා මේගොල්ලෝ. ඊට පස්සේ තියෙන්නේ මම හිතන්නේ අර creative magnet movement කියන එකට මේගොල්ලෝ මේක මම හිතන්නේ මේක තමයි ඒගොල්ලෝ කියලා තියෙන්නේ. මේක තමයි මේ DJI logo එකක් තියෙනවා. osmo කියලා ගහලා තියෙනවා. ඉතින් the future of
possible කියලා logo එක ගහලා දිනවා මෙතන. ඒකත් හොඳයි. phone camera direction එකකුත් දීලා තියෙනවා phone එක කොයි පැත්තටද මෙව වෙන්න ඕනේ කියලා. ඉතින් මේක තමයි phone එක දාන්න ඕන clamp එක. ඒක magnet movement එකක් තියෙනවා. ඉතින් ඒත් අපි දැනට පැත්තකින් තියාගමු. ආයේ තියෙනවා පොඩි මෙව ටිකක් ස්ටිකර්ස් වගේ. ඒකත් අපි පැත්තකින් තියාගමු දැනට. ඊට පස්සේ DJ Osmo Mobile 4 එක. ඔයාලන්ට පේනවා DJ Osmo Mobile 4 එක. ඉතින් අපි මේකත් පැත්තකින් තියාගමු දැනට. box එකේ ඊට පස්සේ වෙන මොකුත් නැහැ. ඉතින් අපි බලමු මේකේ මොනවද තියෙන්නේ කියලා දීලා. ඒකේ තියෙනවා මේ alignment guide එකක්. අපිට එවලා තියෙනවා මේ කට්ටිය මේ phone එක mount කරගන්න මේ phone එකේ තියලා මේ ring එක අලුව ගන්න විදිහ. ඊපස්සේ තියෙන්නේ paperwork quick start guide ටිකක් තියෙනවා. ඉතින් ඒකත් මම හිතන්නේ ඔයගොල්ලන්ට වැදගත් වෙයි මේක කියවනවා නම්. නමුත් ගොඩක් අය මේක ගත්ත ගමන් කියවන්නේ නැහැ නේ. ඉතින් ඒකින්ද මේක ගැන පොඩ්ඩක් අවධානය යොමු කරන්න. මේකේ මම හිතන්නේ භාෂා කීපයකින්ම තියෙනවා. ටිකක් අපි දැන් පැත්තකින් තියාගමු. මේ ටික දැනට අපිට අවශ්‍ය වෙන්නේ නැති නිසා. ඉතින් මේක ඔයාලට මම පෙන්නන්නම් මේ alignment guide කරන්න කොහොමද කියලා. ඊට පස්සේ අපිට දීලා තියෙනවා power watch එක. නියමයි. ඒකේ මුතු සොප් ගතියක් තියෙනවා. DJI logo එක ගහලා DJ Osmo DJ කියලා ගහලා දෙනවා. ඔයාලට hand carry කරගෙන යන්න ඔය අර gimbal එක අරන් යන්න උනහම මේ power watch එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔය ටික තමයි මේකේ තියෙන්නේ. තව strip එකක් දීලා තියෙනවා මේ ගොල්ලන්ට මේක එල්ලන් යන්න පුළුවන් විදිහට. ඉතින් ඒකත් මම හිතන්නේ වටිනවා. ඉතින් හොඳ බඩු ටිකක් තමයි මේක ඇතුලේ තියෙන්නේ box එක ඇතුලේ. unboxing එක ඔයගොල්ලෝ දැක්කා මොනවද තිබ්බ items කියලා අපි DJI Osmo Mobile 4 box එක ඇතුලේ. දැන් අපි කතා කරමු ඉතින් මේකේ වැඩිදුරටත් මේ තියෙන power watch එක. ඒ වෙනුවට මේක ඔයගොල්ලන්ට පුළුවන් පොඩි power watch එක පාවිච්චි කරන්න එක. හරි simple විදිහට හදලා තියෙනවා. ඒක ඔයගොල්ලන්ට වටිනවා කියලා මම හිතනවා. ඉතින් මේකත් USB Type C cable charging cable එක මේකේ Osmo 4 එකේ මේ strip එක ඔයගොල්ලන්ට පුළුවන් මේක මේ මෙතෙන්ට සම්බන්ධ කරගෙන අතේ වැඩිපුර ආරක්ෂාවක් වෙනුවෙන් තියාගන්න. ඉතින් strip එක ඒ වගේ තියෙනවා මේ cable එක. ඒක තමයි phone mount මේ clamp එක. ඉතින් අර කලින් version වලට වැඩිය මේක ගොඩක් ලේසියට හදලා තියෙනවා. මොකද හරි ලේසි මේක clamp කරගන්න කවුරුවත් ඕනේ ඩක් ගාලා මේක දාගෙන මේක mount කරගන්න විතරයි තියෙන්නේ. ඉතින් මේකේ විශේෂම දේ තමයි මේ camera direction එක ලකුණු කරලා ගන්න. ඉතින් ඔයගොල්ලෝ මේ තියෙන පැත්තට phone එක clamp කරගත්තට පස්සේ ගොඩක් ලේසි මේක connect කරගන්න පුළුවන් gimbal එකට. ඉතින් ඒකත් අපි මේ දැනට පැත්තකින් තියාගමු. මේ භාෂා මම හිතන්නේ කීපයකින් තියෙනවා ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් user manual එක. ඉතින් ඒකත් හිතන්නේ මම හිතන්නේ ඔයගොල්ලන්ට වැදගත් වෙයි මේක පාවිච්චි කරන්න කලින්. ඉතින් මේ ටිකත් අපි පැත්තකින් තියාගමු දැනට. මේක තමයි අපේ gimbal එක. මේක මේ වගේ open කරගත්තට පස්සේ foldable හින්දා අපිට ලේසියෙන් මේ දිගාර ගන්න පුළුවන්. මේක තමයි tripod එක. ඉතින් tripod mount කරන place එක මෙතෙන්ට ඔයගොල්ලෝ බලාගත්තේ පේන නැති. ඉතින් ඒකට මේ tripod එකේ මේ point එක කියලා මෙහෙම කරවන්න තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේක මේ වගේ fix කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේක මේ වගේ flat surface එක තියාගන්න. ඉතින් මේ වගේ
ඕන තැනක තියලා ඔයගොල්ලන්ට පුළුවන් මේක පාවිච්චි කරන්න. ඉතින් මේ ක්ලෑම්පින් එක මම දාලා වෙන්නන්නම් ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න කොහොමද කියලා. ඉතින් මේ වගේ ෆෝන් එකකට ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ කැමරා එක පැත්ත ඩිරෙක්ෂන් එක බලලා කැමරාව තියෙන පැත්තට මේක මේ වගේ දාගන්න. දාගත්තට පස්සේ හරි ලේසි මේ ක්ලෑම්ප් එක දාගන්න මේ වගේ. ඉතින් මේ වගේ මවුන්ට් කරගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේකේ මේ කට් එකක් වගේ තියෙන තැනක් මෙතන පොඩි ඒගොල්ලෝ මාක් එකක් දාලා දෙන සුදු ඩොට් එකක්. ඉතින් ක්ලෑම්ප් එකෙත් තියෙනවා මෙතන පොඩි දීලා ඒ නිව් එක. මේ දෙක මැච් වෙන විදිහට මෙහෙම අලෝ ගත්තට පස්සේ මම හිතන්නේ හරි ලේසියෙන් මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපිට තියෙන්නේ gimbal එක on කරලා බලන්න. අපි gimbal එක on කරලා බලමු. ඉතින් මෙන්න මේ වගේ තමයි on වෙන්නේ. ඉතින් මම මේක කනෙක්ට් කරලා නැහැ ඇප් එකකට. ඒකින්ද මම ඒක කනෙක්ට් කරලා වෙන්නේ නැහැ. මේ ජොයිස්ටික් එක තියෙනවා මෙතන. ඔයගොල්ලන්ට පුළුවන් මේකේ left movement එක up down movement එකක් ගන්න. ඊළඟට මෙතන back එකේ තියෙන trigger එක. ඉතින් trigger එක මෙතන trigger එකක් තියෙනවා. ඉතින් trigger එකෙන් පුළුවන් ඔයගොල්ලන්ට movement lock කරගෙන shoot කරගන්න පුළුවන් විදිහ තියෙනවා. තව මම full review එකේ ජනවාරියෙන් මේ ඔක්කොම අරන් එනවා. ඉතින් මම unbox එක විතරයි අද ඔයගොල්ලන්ට අරන් ඉන්නේ. ඉතින් ඒක නිසා මගේ full video එකත් එක්ක එකතු වෙන්න කියලා මම ඔයගොල්ලන්ට ආරාධනා කරනවා. තව මට මේකේ විශේෂ දෙයක් තියෙනවා කියන්න. මේකේ මේ විශේෂ කරුණු ටිකක් කියලා දෙන්නකෝ සයිට් එකේ සඳහන් කරලා තියෙන. ඒ ටිකත් අරන් එනවා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකේදී. මොකද full review එකේදී මම සම්පූර්ණ මේකේ තියෙන features ගැන තමයි focus කරලා වීඩියෝ එක කරන්නේ. ඉතින් ඒකින්ද දැනට මම මේකේ තියෙන සම්පූර්ණ විස්තර ඔයගොල්ලන්ට දෙනවා. මේ gimbal එකේ බර වෙන්නේ ග්‍රෑම් 390ක් තමයි මේකේ සඳහන් කරලා තියෙන්නේ. ඉතින් magnet phone clamp එකේ බර ඇවිල්ලා ග්‍රෑම් 32.6ක්. ඉතින් magnet ring holder එක මම වෙන phone එකකට පාවිච්චි කරලා තියෙන නිසා ඒකෙත් බර තියෙනවා ග්‍රෑම් 11.4ක්. ඉතින් ඒ ටික තමයි. ඉතින් මේකට මේ gimbal එකට ඔයගොල්ලන්ට කනෙක්ට් කරන්න පුළුවන් ෆෝන් වල weight එක තමයි ආසන්න වශයෙන් ග්‍රෑම් 290ක බරක ෆෝන් එකක් ඔයගොල්ලන්ට මේකේ ක්ලෑම් කරගෙන මේකේ ඔයගොල්ලන්ට කනෙක්ට් කරගන්න පුළුවන් මේ gimbal එකත් එක්ක. ඉතින් මම හිතනවා ඒක හොඳ ප්ලස් පොයින්ට් එකක් විදිහට මම දකිනවා gimbal එකේ. මොකද දැන් එන ගොඩක් ෆෝන් වල මේ ගොඩක් ලොකු නිසා කියන්නේ display size එහෙම ලොකු නිසා battery capacity වැඩි නිසා මොකද milliampere 5000න් එහා පැත්ත වගේ තමයි දැන් තියෙන ෆෝන් වල ගොඩක් battery එක තියෙන. ඒක නිසා ඒ කට්ටිය බර maintain කරගන්න පුළුවන් විදිහට මේක බර වැඩි කරලා තියෙනවා. ඉතින් ඒක හොඳ plus point එකක් විදිහට මම දකිනවා. ඒ වගේම මේකේ compatible වෙන මේ phone thickness එක තමයි millimeter 6.9කුත් ආසන වශයෙන් millimeter 10කට කිට්ටු වෙන thickness එකකින් යුක්ත ඝනකම් යුක්ත ෆෝන් එකක් තමයි ගැලපෙනවා කියලා කියන්නේ. ඉතින් ෆෝන් එකේ width එක ගත්තොත් millimeter 67යි 84ත් අතර width එකක් තියෙන ෆෝන් පල්ල ගත්තාම තමයි මේ clamp එක ඔයගොල්ලන්ට මේ දිගාරින්න පුළුවන් ප්‍රමාණය තමයි ඒකේ සඳහන් කරලා තියෙන්නේ. ඒ කියන්නේ ගොඩක් විද්‍යාවක් තියෙන ෆෝන් එකකට මම හිතන්නේ පාවිච්චි කරන්න බෑ. මොකද මම ඒක user experience එක මම මේක unbox කරගත්ත ගමන් ෆෝන් එකක් මගේ ළඟ තිබ්බ ෆෝන් එකට කනෙක්ට් කරලා බලුවා. ඒකේ මේ clamp එක දාන්න බෑ. ඉතින් ඒක ඒ නිසා තමයි ඒගොල්ලෝ මේ රින් එකයි clamp එකයි දෙකක් කියලා තිබුණේ. ඒක ලොකු ප්ලස් පොයින්ට් එකක් මේ gimbal එකත් එක්ක බලනකොට. ඉතින් මම මේකේ තව full review එකේදී ඔයගොල්ලන්ට තව විස්තරات එක්ක අනිවාර්යෙන් අරන් එනවා. ඉතින් ඒ වගේ තව පොඩි කරුණු කීපයක් තියෙනවා කියන්නේ. ඉතින් මේකේ බැටරි එක තියෙනවා. බැටරි එක milliampere 2450ක බැටරි එකක් තියෙනවා. lithium ion බැටරි එකක්. ඉතින් voltage එක 7.2ක voltage එකක් තියෙන බැටරි එකක්. ඉතින් මේක full charge එකක් full charge කරගෙන ඔයගොල්ලන්ට පුළුවන් ආසන්න වශයෙන් පැය 15කට වැඩි කාලයක් මේකේ play time එක
විදිහට මේ කට්ටිය සයිට් එකේ කියලා දෙනවා. සයිට් මේ DJ සයිට් එකේ ඉතින් මම ඒකෙන් තමයි මේ තොරතුරු අරගෙන තියෙන්නේ. ඉතින් හොඳ ප්‍රොඩක්ට් එකක් විදිහට මම දකිනවා. මොකද බජට් ඩිවයිස් ගන්නවා නම් DJI ලගේ මේ කම්පැනි නිකුත් කරන මේ සීරීස් එක ඉතාමත් හොඳ සීරීස් එක. මොකද තව gimbal තියෙනවා. නමුත් DJI ලා ගොඩක් ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ මේ ඩ්‍රෝන් සහ මේ gimbal වලට තමයි මේ ගොඩක් ප්‍රසිද්ධ. ඉතින් මේගොල්ලොන්ගේ මේක 2020 අගෝස්තු මාස වගේ තමයි රිලීස් වුණේ. දැන් මම අරගන්නේ 2021 ගේ. නමුත් පරණයි කියලා නෑ. මේකේ performance හොඳටම තියෙනවා. ඉතින් අප්ඩේට් මම හිතන්නේ නිතරම ඒගොල්ලෝ දෙනවා මම දන්න තරමින්. ඉතින් මම මේක මිල ගණන් අනම්මනම් ඔක්කොම කතා කරනවා ෆුල් රිවිව් එකේදී. මේකෙදි මම ඒ දේවල් කියන්නේ නැහැ. මොකද මම දැනට මේක මිලදී ගත්තේ රුමේනියාවලදී. ඉතින් ඒක නිසා මේ ලංකාවේ මිල ගණන් කොහොමද කියන්නේ මම හරියට දන්නේ නැහැ. ඒකින්ද මම ඒ ගැනත් හොඳට හොයලා බලලා ඔයගොල්ලන්ට ඊළඟ ෆුල් රිවිව් එකකින් හම්බෙමු. එතකල්ලා සියලු දෙනාටම ආදරෙන් මතක් කරනවා මාත් එක්ක එකතු වෙන්න කියලා. මගේ channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙලා ඉන්න. මේක මගේ පළවෙනි unboxing video එක. ඉතින් පොඩි අඩිපාඩු වෙන්න ඇති. ඒ දේවල් හිතන්න එපා. නමුත් මම ඉදිරියට මගේ අඩිපාඩු සියලු දේවල් සකස් කරගෙන ඔයගොල්ලන්ට හොඳ වීඩියෝ එකක් ගේන්න බලාපොරොත්තු වෙමින් මම සමුගන්නවා. ඉතින් සියලු දෙනාටම ජය වේවා.